තෙරුවන් සරණයි සියලු දෙනාටම අද අපේ මේ විශේෂ වැඩසටහනක් තුල අපි එකතු වෙන්නේ එකතු කිරීමේ පුරෝගාමීව කටයුතු කරන අපේ ඩොක්ටර් රත්නසිරි රත්නායක මැතිතුමන් සහ අපේ අතිගෞරවනීය නායක හම්දුරන් වහන්සේලා ඇතුළු පිරිස සහභාගී වෙනවා. විශේෂයෙන් මං සූදානම් වුණේ අද මේ කටයුතු ආරම්භ කිරීම සඳහා විශේෂයෙන්ම මම ගෞරවයෙන් ආරාධනා කරන්න ඕන කැලණි විශ්වවිද්‍යාලයේ පාලි හා බෞද්ධ අධ්‍යයන පශ්චාත් උපාධි ආයතනයේ බෞද්ධ චින්තනාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙකු වගේම අංශ ප්‍රධානියෙක් ලෙස විශේෂයෙන්ම ඉංග්‍රීසි මාධ්‍යෙන් ජාත්‍යන්තර බොහෝ ශිෂ්‍යයෝ ඉගෙන ගන්න ලබනවා. ඒ ඉංග්‍රීසි භාෂාංශයේ ප්‍රධාන ආචාර්යවරයෙක් හැටියට කටයුතු කරනු ලබන ඒ වගේම මේ අධ්‍යයන අංශයේ විශාල කාර්යභාරයක් දැනට සිදු කරමින් සිටින ඩොක්ටර් රත්නසිරි රත්නායක මැතිතුමන් මැලේසියාව ඒ වගේම බෞද්ධ අධ්‍යයන පිළිබඳව ආචාර්ය උපාධියක් හිමි වෙලා තිබෙන්නේ. එතුමා ඊට අමතරව මැලේසියා, සිංගප්පූරු, ශ්‍රී ලංකාව යන රටවල විශාල ඉගැන්වීමේ කාර්යභාරය පිළිබඳ විශාල අත්දැකීම් සම්භාරයක් තියෙනවා. එතුමා පෞගේ කාලේ පුරාවට ශාස්ත්‍රීය ප්‍රකාශන ඒ වගේම සමාලෝචන සෑහෙන ප්‍රමාණයක් සිදු කරලා තියෙනවා. ජාතික වශයෙන් උත් ජාත්‍යන්තර සම්මන්ත්‍රණ 50කට වඩා සහභාගී වුණු විශාල අත්දැකීම් සම්භාරයක් හිමි කරගත් ආචාර්යවරයෙක්. විශේෂයෙන්ම මතක් කරන්න ඕන ඒ ජාත්‍යන්තර ඒ අත්දැකීම් සම්භාරයත් එක්ක ඒ ජාතික වශයෙන් කරන කාර්යයත් එක්ක ශිෂ්‍ය හිමිවරු විවිධ රටවල අය අපි හමු වෙන අවස්ථාවන් වල විශේෂ ප්‍රකාශයක් කරන. ඇත්තට මේක මේ රත්නසිරි රත්නායක මහත්මයා හඳුන්වන්න හම්බෙන්නේ නැහැ කෙනෙකුට ලේසියෙන්. ඒක නිසා මම මේලා කියන්න ඕන බොහොම නිහතමානීව. එතුමා පුදුමාකාර මේ සියලුම හැකියාවන් අභිභවාගිය හොඳ මනුෂ්‍ය ගුණධර්ම පිරිච්ච කෙනෙක්. සැබෑ ගුරුවරයෙක්. ශිෂ්‍යයන්ට හරිම මානව දයාවෙන් ඒ වගේම පුදුම කරුණා මෛත්‍රියෙන් මේ ශාස්ත්‍රය උගන්වන තමන්ගේ සේවාව ඒ වගේම තමන්ගේ සීමාවන් වලට එහා ගිය මනුෂ්‍යත්වයක් උදාර ගුණයක් එක්ක මේ බුදුදහම නිසා දෝ මන් දන්නේ ඒවා ප්‍රායෝගිකව පුරුදු කරන ආචාර්යවරයෙක් හැටියට මම හඳුන්වා දෙන්න කැමතියි. මම එතුමාට කියනවා අද මේ සාකච්ඡාවේ කටයුතු අරමුණු පැහැදිලි කරමින් ඔබට මේ අවස්ථාව වැදගත් මානයකින් විවිධ මානයකින් බුදුදහම ඔබ වෙත ලං කර දෙන ප්‍රායෝගිකව ලං කර දෙන දරන උත්සාහයට අද දවසේ කටයුතු ආරම්භ කරලා හඳුන්වලා දෙන හැටියට අපි තාම ගෞරවයෙන් ආරාධනා කරමු. නායක ස්වාමීන් වහන්සේ අවසරයි. අද අපි මේ කැනඩාවේ බෞද්ධ තානාපති කාර්යාලය කියන්නේ බුද්දිස්ට් එම්බසි මගින් මෙහෙවන අපේ විස්තරීරත්න මහත්මයාගේ නායකත්වයෙන් තමයි මේ වැඩසටහන ඇත්තටම කෙරෙන්නේ. වැලන්ටයින් දවසේ අපි තීරණය කළා අපේ මේ තරුණ තරුණියන්ට තියෙන ප්‍රධාන ප්‍රශ්න ගැන ඒ ගැන සාකච්ඡා කරලා ඒවාට බෞද්ධ ඉගැන්වීම් තුලින් කොහොමද සාර්ථකව ප්‍රායෝගිකව උත්තර ලබා දෙන්න කියන කාරණේ කතා කරන්න. ඉතින් ඊටාම මම සතුටටපත් වෙනවා මේ වැඩසටහනට අපි අද කැඳවා තිබෙන්නේ ආරාධනා කරලා තියෙන ඊටා ගෞරවයෙන් ඊටා විද්වත් නායක ස්වාමීන් වහන්සේලා දෙනමක් අපි ප්‍රථමයෙන්ම මම සඳහන් කරන්න ඕනේ අපේ අතිපූජ්‍ය කොට්ටාවේ නන්දනායක ස්වාමීන් වහන්සේ ඒ ස්වාමීන් වහන්සේ අත් වශයෙන්ම මේ බුද්දිස් එම්බසි නෝ ජාත්‍යන්තර බෞද්ධ තානාපති කාර්යාලයේ අපේ ඒ නිර්මාතෘ විස්තරීරත්න මහත්මයාට මග පෙන්වීම උපදේශකත්වයක් ලබා දෙනවා. එතකොට අපේ නන්දනායක ස්වාමීන් වහන්සේ නිව්යෝර්කී ලොන් අයිලන්ඩ් බෞද්ධ භාවනා මධ්‍යස්ථානයේ ලොන් අයිලන්ඩ් බුද්දිස්ට් මෙඩිටේෂන් විහාරාධිපති ස්වාමීන් වහන්සේ ඉතින් උන්වහන්සේට බොහෝ ඇසුරු පිරු තැන් තියෙන කෙනෙක්, ධර්මයේ ගැන මන අවබෝධයක් තියෙන ස්වාමීන් වහන්සේ නමක්.
ඒ වගේම මේ සාකච්ඡාවට අපි අද ගෞරවයෙන් ආරාධනා කරලා තියෙනවා. ඒ වගේම විද්වත් ස්වාමීන් වහන්සේ නමක් නායක ස්වාමීන් වහන්සේ නමක් මාව හඳුන්වා දුන්න මොන්ට්‍රියල් බෞද්ධ මධ්‍යස්ථානයේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ අතිපූජ්‍ය ඕමාරි නන්දාලෝක ස්වාමීන් වහන්සේ. ඉතින් අපි මේ විද්වත් ස්වාමීන් වහන්සේලා දෙනම එනම් අතිපූජ්‍ය කොට්ටාවේ නන්දනායක ස්වාමීන් වහන්සේ, අතිපූජ්‍ය ඕමාරි නන්දාලෝක ස්වාමීන් වහන්සේ මේ වැඩසටහන ඉතා ගෞරවයෙන් අපි පිළිගන්නවා. මම මේ සාකච්ඡාවට ප්‍රස්තුතිය වශයෙන් කෙටි කාරණයක් ඉදිරිපත් කරනවා. දැන් අපි දන්නවා මේ කැනඩාවේ පමණක් නෙවෙයි ලංකාවේ ලෝකයේ හැමතැනම මේ වර්තමානයේ වෙසෙන තරුණ තරුණියන් මේක අපි විශේෂයෙන් තරුණ තරුණියන්ට ફોકસ කරන්නේ යම් කාරණයක් නිසා මේක හැමදෙනාටම අදාළ කාරණයක්. ඉතින් දැන් මේ තරුණ තරුණියෝ අපි ඉන්නේ අතරම අර වේගෙන් ඉදිරියට දාවන වෙන අර ෆාස්ට් මූවිං මොඩර්න් සොසයිටි එකකනේ. ඉතින් ඒක ඇතුලේ අපි යථාර්ථයන් තමයි අපි ගොඩාක් සෝෂල් මාධ්‍ය මීඩියා වල නිරත වෙලා ඉන්නවා. ඒ වගේ අපි වරදක් දකින්නේ නැහැ. ඉතින් ඒවා අර්ථාන්විත පාවිච්චි කිරීම තමයි ප්‍රධාන කාරණේ. ඉතින් මේගොල්ලෝ සමහර තරතරේ වැඩ කරනවා, සමුගාක් අය ඉගෙන ගන්නවා. ඒතර බාහිර සමාජ සමග බොහෝ ආකාරයෙන් අපි කටයුතු කරනවා. මේ කටයුතු කිරීමේදී ඉතා සැකෙවින් කියනවා නම් මේගොල්ලන්ට එක්තරා විදිහක ස්ට්‍රෙස් නැත්තම් අර පීස්ෆුල් මයින්ඩ් එකක් මේන්ටේන් කරගන්න බැරි වෙලා තියෙනවා බොහෝ අයට. අතොලස්සක් හැර. එතකොට මේ අර ස්ට්‍රෙස් නැත්තම් කිසියම් ආකාරයක ආතතියක් ඒක ડિප්‍රෙෂන් වෙන්න පුළුවන්. ඒ වගේ ඇන්සයිටි වෙන්න පුළුවන්. මේ දෙකක් හෝ එකක් හෝ එකතු වෙලා වර්තමානයේ දැනෙන කිසියම් අසහනකාරී ස්ට්‍රෙස්ෆුල් තත්ත්වනේ අපි මේ ස්ට්‍රෙස් කියලා කියන්නේ. ඉතින් ඒක අපි මේ බෞද්ධ භාවනාවේ විශේෂයෙන් දැන් බෞද්ධ භාවනාව ගැන කතා කරන විට සතර ඉරියව්වෙන් අපිට භාවනා කරන්න පුළුවන්. ඉතින් අපේ විද්වත් ස්වාමීන් වහන්සේලාට මේ ගැන කතා කරන්න පුළුවන්. විශේෂයෙන් මේ තරුණ තරුණියන්ට මේ ඇති වෙලා තියෙන මේ කිසියම් ආකාරයක මානසික අර ඒකාග්‍රතාවය නැත්තම් සහනය නැති වෙලා තියෙන එක ඇති කරගන්න කොහොමද බෞද්ධ භාවනාවෙන් කටයුතු කරන්න කියලා මම ප්‍රායෝගිකව බුද්ධාමයේ උගත් බොහෝ දේවල් සියල්ල ප්‍රායෝගිකයිනේ. අනිත් ධර්මයන් වගේ බුදුදහම ඇත්ත වශයෙන්ම විශ්වීයයි. ඉතින් ඒක මම නම් සාමාන්‍ය බුද්ධ ආගම බෞද්ධ දර්ශනය කියන වඩා බුදුදහම කියනට තමයි කැමති. කාරණා සකාරණව. ඉතින් මම ඉස්සරලාම ආරාධනා කරනවා අපේ කොට්ටාවේ නන්ද නායක ස්වාමීන් වහන්සේ අතිපූජ්‍ය කොට්ටාවේ නන්ද නායක ස්වාමීන් වහන්සේට භාවනාවේ කිසියම් ඉරියව්වකින් අපි වෝකින් මෙඩිටේෂන් ගත්තත් හොඳයි. මට හිතෙනවා වෝකින් මෙඩිටේෂන් ගත්තත් හොඳයි කියලා ඔබ වහන්සේ කැමති විදිහකට සාකච්ඡා කරන්න. එහෙනම් මේකට පිළිතුරක් අපි භාවනාවෙන් නැත්නම් සක්මන් භාවනාවෙන් අපේ නායක හමුදුරන්ට පිළිතුරක් දෙන්න පුළුවන් කියලා මම හිතනවා. ස්වාමීන් වහන්සේට අවස්ථාව. තෙරුවන් සරණයි. අපේ දරුකටයුතු මාරේ දාලෝක හමුදුරන් වහන්සේගේ නමස්කාරයි. ඒ වගේම ආචාර්ය රත්නසිරි රත්නායක මැතිතුමනි මෙම බුද්දිස්ට් එම්බසි වැඩසටහන ක්‍රියාත්මක කරන කැනඩාවේ විසිත සිරිල් ලීලාරත්න මැතිතුමනි ඇත්තටම මේ සමාජය තුළ ඔබතුමා සඳහන් කළ පරිදි ලොකු මානසික ගැටලු රාශියකට මේ අලුත් සමාජය මැදි වෙලා ඉන්න බව ඉතාම පැහැදිලි දෙයක්. එහි තිබෙන බරපතලකම තමයි එයට නිසි අවස්ථාවේදී නිසි විසඳුම නොලැබුණොත් ඒ අය සියදිවි නසා ගන්නවා, එහෙම නැත්නම් මානසික රෝගීන් වෙනවා. මේ කාරණා දෙකම අතිශය භයානක, ඒ වගේම අභාග්‍ය සම්පන්න අවස්ථා දෙකක්. මේ කාරණේ අපි හොඳින්ම දකිනවා මේ සමාජය තුළ අපේ මේ ලෝන් අයිලන්ඩ් බෞද්ධ භාවනා මධ්‍යස්ථානයට භාවනාව සඳහා එන පිරිස් ඉන්නවා. 100%ක්ම ඇමරිකන් ජාතික පිරිස් මේ භාවනා වැඩසටහන් වලට එන්නේ. එක අවස්ථාවකදී එක තරුණ කණ්ඩායමක් ආවා. තරුණ කාන්තා
පිරිසක් තරුණියෝ මේ අය හොඳට භාවනා සිද්ධ කරනවා සහභාගී වෙනවා ඔය අතරදී මේ විහාරස්ථානයේ ආයතනයේ සිද්ධ කරන කටයුතු වලට සහාය දක්වනවා එක්වරම මේ අය අතුරුදහන් වෙනවා මේ කවුරුත් පේන්නේ නැහැ කාලයකට පස්සේ මාස මම හිතන අවුරුද්දකට විතර පස්සේ එක තරුණියක් මුණ ගැහෙනවා මම අහනවා අයගෙන් මොකද උනේ කො කට්ටිය මොකද උනේ එකපාරට ඩිසැපියර් උනේ මොකද කියලා ඒතර කියන බන්තේ අපි හරියට මත්ද්‍රව්‍ය අරගෙන අපිට ගොඩාක් කරදර වුණා එහිදී මේ විශේෂයෙන්ම දවස් 3ක් ඇතුළත මගේ යාළුවෝ 8 දෙනෙක් මැරුණා මොකද ඕවර්ඩෝස් වෙලා අනන ඇයි ඉතින් ඔය ගන්න පාවිච්චි කරන්නේ ඇයි මෙතන අපි එක එක්කෙනාට එක එක දේවල් තිබෙනවා ඉතින් මේ ආශ්‍රයත් එක්ක මේ සිද්ධ වෙන දේවල් කියලා ඒ අයම ඒකේ ඒ කාරණා පැහැදිලි කරනවා මම දැක්ක දෙයක් තමයි ඒගොල්ලන්ට ඒකෙ මිදෙන්න ඕන නමුත් මේක කරගන්න බෑ එතකොට මේවට ගොඩක් බලපානවා අර මානසිකව ඇති වෙන ආතති තත්ත්වයන් ස්ට්‍රෙස් ඇන්සයිටි වගේ ස්වභාවයන් එක්ක මේගොල්ලෝ විසඳුම් හොයනවා ඒ හරහා මොකද මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ හරි විසඳුමකට යා යුතු මාර්ගය ඉතින් ඊටාම අභාග්‍ය සම්පන්න කාරණයක් අපි භාවනා වැඩසටහන් වලදී වාඩි වෙලා භාවනාවක් සිද්ධ කරනවා ආනාපාන සති භාවනාව මෛත්‍රී භාවනාව සහ තවත් භාවනා ක්‍රම අධ්‍යයනය කරනවා සාකච්ඡා කරනවා ප්‍රගුණ කරනවා ඒ අතර විශේෂයෙන් අපි රිට්‍රීට් වගේ කරනකොට භාවනා වැඩමුළු පැවැත්වීමේදී සක්මන් භාවනාව පුරුදු කරනවා ඒ සක්මන් භාවනාව අපි මේ විහාරය ඇතුළත පවත්වනවා විහාරයෙන් පිටත භූමියේ සිද්ධ කරනවා උයනක් තිබෙනවා අපේ විහාරස්ථානයේ පිටුපස්සේ අක්කර 360ක උයනක් පාක් එක ඒ උයනටත් ගිහිල්ලා මේ විශේෂයෙන්ම වසන්ත කාලය ආවට පස්සේ අප්‍රේල් මාසයෙන් පස්සේ අප්‍රේල් මේ මාසවල වසන්ත කාලයේ ඇවිත් හරිම ලස්සනයි මල් පිපිලා කුරුල්ලෝ ඇවිත් කුරුල්ලන්ගේ මිහිරි නාදයේ මැද මල් සුවඳ අස්සෙන් මේ පිරිස අපි රිට්‍රීට් භාවනා වැඩසටහන් පවත්වනකොට එක් කරගෙන ගියාම ඒගොල්ලෝ ලොකු වෙනසක් දකිනවා ඒ මොහොතේම ඒ අත්දැකීම ලබනවා ඊට අමතරව අපි සොහනටත් යනවා සක්මන් කරන්න සොහනෙත් යනවා මොකද මේ ජීවිත අත්දැකීම ගන්න ඕන හැම ආකාරයකටම මේ මල් සුවඳ පැතිරෙන ඉමිහිරි විහංගුගී නාද මැදේ පාක් එක තුල නැත්නම් උයන තුල භාවනා කරලා ඒ సౌందర్యාත්මක සෝය අරන් දීලා ඊළඟට දිවා ආහාරයෙන් පස්සේ සොහනේ ආසන්නයේ සොහනක් තිබෙනවා සොහන් බිමක් ඒ සොහන් බිමේ සක්මන් භාවනාව කරනවා මොකද මේ ජීවිතයේ මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණය පිළිබඳව වැටහීමක් දෙන්නට ඕන එදිනෙදා ජීවිතයේ පැවැත්ම වෙනුවෙන් ඒකේ අවශ්‍යතාවය මේකයි මේ වෙනස් වීම කියන සංකල්පය හරි වටිනා දෙයක් අපි පැහැදිලි කරනවා මේ සක්මන් භාවනාවේදී පියවරක් ගානේ සිද්ධ වෙන්නේ වෙනස් වීම එක පියවරක් ඔසවලා අනිත් පියවර තබනකොට වෙනස් වීමක් තියෙන්නේ ඒ පියවරේ අපි අංශ දෙකකට lifting forwarding placing කියලා පළවෙනි පියවර තුනට යනවා ඊට පස්සේ ඒක දීර්ඝව තව කරන්නට පුළුවන් ඒ හැම ඉරියව් වෙනස් වීමකම තිබෙන වෙනස් වීම කියන ධර්මතාවය අනිත්‍ය ලක්ෂණය. ඉතින් අපි පැහැදිලි කරනවා මේ වෙනස් වීම කියන එක හරි වටිනවා, හරි ලස්සනයි, හරි සුන්දරයි. ඇයි? ඒක සුන්දර වෙන්නේ අපි මෙහෙම කල්පනා කරමු. යම්කිසි කෙනෙක් උපතින්ම රෝගියෙක් නම් එහෙම නැත්නම් දීර්ඝ කාලීනව යම්කිසි කෙනෙකුට බලපවත්වන රෝගී තත්වයක් ව්‍යාධියක් තිබෙනවා නම් ප්‍රතිකාර අරගෙන වෛද්‍ය ප්‍රතිකාර අරගෙන නිවැරදි බෙහෙත් ක්‍රම ඒ වගේම නිවැරදි ආහාර පාන ලබා ගැනීමෙන් පස්සේ සුවපත් වෙනවා. මේක තමයි අනිත්‍ය කියන්නේ. වෙනස් වීම. එතකොට ඒක හරි සුන්දරයි. හරි වටිනවා. මේ වෙනස් වීම කියන ධර්මතාවයේ නැත්තම් රෝගියෙක් සදාකාලිකවම රෝගියෙක් වෙනවා. ඉතින් මේ වෙනස් වීම අපි ලස්සනට කතා කරලා මේක පෙන්වලා දෙනවා. එමනම් ජීවිතේ අපි ඊට අමතරව
අපි බහුලව අත්දැකීමක් හැටියට ලබනවා. තමන්ගේ හිතවත් කෙනෙක් හෝ තමන් ආදරය කරන දෙයක් නැති වුණොත් වෙනස් වීමකට පත් වුණොත් එතනදී දුකක් ඇති වෙනවා. යද නිච්ඡං තං දුක්ඛං ඒ වෙනස් වීම තුළ ඇතිවෙන දුක ඒ ස්වාභාවිකව මේ ප්‍රතඥ සමාජයේ අපට සිද්ධ වෙන අපි අත්දකින දෙයක්. නමුත් මෙතනදී මේ මම මගේ කියලා හිතාගෙන ඉන්න කෙනෙක් හෝ දෙයක් වෙනස් වෙනකොට දුකක් ඇති වෙන්නේ ඇයි? මම නම් මගේ නම් මට අයිති නම් ඇයි දුකක් ඇති වෙන්නේ? ඒ වෙනස් නොවි තියාගන්න පුළුවන්කම තියෙන්න ඕනනේ අපිට. නමුත් අනාත්මයි කියන්නේ මොකද අපට කැමති විදියට අපේ වශයෙන් යමක් තියාගැනීමේ හැකියාවක් නැහැ. ඒක මෙන්න මේ කාරණේ අපි පුළුල්ව දීර්ඝව සාකච්ඡා කරන ගොඩාක් සෑම අවස්ථාවකම භාවනා සෙෂන් දෙකින් දෙකට වගේ අපි සාකච්ඡා කරනවා. මොකද මේ අවබෝධය ලබලා දෙන්න මේ වෙනස් වීම කියන කාරණේ තේරුම් අරගෙන ඒකට මුහුණ දෙන්න හුරු වුණොත් පමණයි ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. සුයිසයිඩ් කර ගැනීමෙන් කමිට් සුයිසයිඩ් තත්ත්වයෙන් සහ මානසික රෝගී තත්ත්වයටපත් වෙලා මානසික රෝහලකට ඇතුළත් වීමේ තත්ත්වයෙන් වළක්වා ගන්න පුළුවන්කම තිබෙන්නේ මෙන්න මේ කාරණා දෙක තුලින් පමණයි කියන කාරණේ අපි දැඩිව තේරුම් අරගෙන තිබෙනවා. හැබැයි ඒ කාරණා තේරුම් ගත්තට පස්සේ හරි රිලැක්ස් වීමක්, හරි ලිහිල් වීමක් මේ සමාජයේ තරුණ සමාජය තුළ අපි දකිනවා. ඊට අමතරව මම මෙහි තිබෙන නිව්යෝක් වල ලෝන් අයිලන්ඩ් වල තිබෙන සිරමැදිරි වැඩසටහන් වලට යනවා භාවනා වැඩසටහන් කරන සෑම සති දෙකකටම සැරයක් පෙරේදා ගිහිල්ලා අවසාන වැඩසටහනට. එහිදී මම උත්සාහ කරනවා මේ සක්මන් භාවනාව යායට සිද්ධ කරලා දෙන්න. මෛත්‍රී භාවනාව සිද්ධ කරනවා, ආනාපාන සති භාවනාව කරනවා, සාකච්ඡා කරනවා. මේ ජීවිතයේ තිබෙන වටිනාකම පිළිබඳව සාකච්ඡා කරලා අඬනවා. ඒගොල්ලෝ පුදුම වේදනාවකින් ඉන්නවා. අහනවා බන්තේ how can I get rid of this situation from here? කොහොමද මට මෙතනින් අයින් වෙලා මේකෙන් මිදෙන්න පුළුවන්කම තියෙන්නේ? ඉතින් නමුත් ඒක අපට අදාළ දෙයක් නෙමෙයි. ඒ කාරණේ මම ඒගොල්ලන්ට කියනවා ඕගොල්ලන් හොඳට මේ කය වචනය සිත මේ කොටස් තුන මේ අවස්ථා තුන ඊටාම හොඳින් පවත්වාගෙන යන්න ඊටා ඉක්මනින් ඕගොල්ලන්ට නිදහස් වෙලා ගෙදරට යන්න පුළුවන්කම ලැබෙයි කියලා. ඉතින් එහිදී මෛත්‍රී භාවනාව සමග මේ සක්මන් භාවනාව කරන්නට උත්සාහ කරනවා. ඒතන තිබෙන ඉඩකඩ පරිසරයේ අනුව. ඉතින් මේකෙදී අපි අවධාරණය කරන කාරණේ තමයි පියවරින් පියවර මේ සක්මන් භාවනාවේදී මේ අනිත්‍ය ස්වභාවය, වෙනස් වීමේ ස්වභාවය හඳුනාගෙන ඒ ජීවිතයට සම්බන්ධ කර ගැනීම තුළින් හොඳ ගමනක් යන්න පුළුවන් කියන කාරණය අවධාරණය කරලා පැහැදිලි කිරීම. නායක හඳුරු ඇත්ත වශයෙන්ම මට හිතෙන්නේ ඉතාම ලස්සනට මේ තේරුම් අරගෙන ඒකට ප්‍රායෝගික විසඳුම් ලබා දුන්නා. මට හරි සතුටුයි නායක හඳුරුනේ මේ දැන් ඔය අනිත් ගැන එතකොට භාවනාව ගැන හුඟව දෙනකොට තියෙන්නේ අත්‍තරම මේ සාමාන්‍ය සමහර උගත් අයට පවා වැරදි දැන ගැනීමක්. දැන් නායක හඳුරු අර අනිත්‍ය ගැන වෙනස් වීම ගැන කියපුවක ඉතාම ලස්සනයි ප්‍රායෝගිකයි. ඉතින් ඇත්තට බුදුදහමේ තියෙන එහෙම අනිත්‍යයක්. ඒකට මුණ දෙන එකම සුන්දරයි. මුණ දීලා ඒ தත්ත්වය තේරුම් ගන්න එක. ඒතර නායක හඳුරු කියපු කාරණේ මේ අර සක්මන් භාවනාවේදී වටිනාම කාරණේ තමයි දැන් අපිට පන්සලේ පුළුවන් සක්මන් කරන්න. ඒ වගේම අර නායක හඳුරු කිව්වා වගේ අර සුන්දර පරිසරයක මල් සුවඳ විඳින්මින් මදනල ගතේ දැවටමින් ඒක ඇත්තටම මේ මටත් මම හිතනවා මේ අපි දැනගත්තර සමහර කාරණා සමහරව ලස්සන ප්‍රකාශ කරන්න බෑ. ඉතින් නායක හඳුරුගේ ලස්සනට කිව්වා මට හිතෙනවා ඒක නිකන් අපිට ප්‍රායෝගිකව නිකන් එතන ඉන්නා වගේ දැනුණා. ඉතින් මම හිතනවා මේ ඇත්ත වශයෙන්ම අපේ නායක ස්වාමීන් වහන්සේ බුදුදහමේ කාරණා ඉතා ලස්සනට ප්‍රායෝගික කරන ආකාරය කියපු එක ගැන ඉතා වටිනවා. අපේ තරුණ තරුණියන්ට වගේම වැඩි හිටියන්ට විශේෂයෙන් අපේ තරුණ තරුණියන්ට මේ අර මානසික කායික විශේෂයෙන් මානසික පීඩාවෙන් මිදෙන්න ඉතා ලස්සන වැඩපිළිවෙලක් ස්වාමීන් වහන්සේ කිව්වා. ඉතින් අතර අපි ඉදිරියට සම්බන්ධ වෙන්න පුළුවන්. බොහොම පිං නායක ස්වාමීන් වහන්සේ මේ වගේ ප්‍රායෝගිකව මේකට උත්තර ලබා දුන්නාට. ඊළඟට මම කැමති මේ දැන් අංගුත්තර නිකායේ චංකම සූත්‍රයේ තියෙනවා මේ බුද්ධ දේශනාවේ සක්මන් භාවනාවේ වෝකින් මෙඩිටේෂන් එකෙන් අපිට ලබා ගන්න පුළුවන් මේ බෙනිෆිට්ස් නැත්තම් ප්‍රයෝජන පහ. එකක් තමයි තා කෙටියෙන් කියන දිගු දුර ගමනක් අපිට මහන්සි නැතුව යන්න පුළුවන් වෙනවා. දැන් නායක හඳුරු මේ දැන් මෑත ඇත්තටම විශාල අවධානයක් යොමු වුණා මේ අපේ
ස්වාමීන් වහන්සේලා දිගු පාගමනක් ඇමරිකාවේ ඇත්තටම කළා. ඒක හරි වටිනවා. එක කෙනා එක එක කෝණයෙන් දකිනවා. මම නම් අපි නම් අර බෞද්ධ සංස්කෘතියත් දහමත් සියල්ල අපිට මේ අවශ්‍යයි. මේවා වටිනාකම් දකින්න ඕනේ. මොකද පොඩි ළමයෙකුට මේ එකපාරම මේ ඉහළ සූත්‍ර කියලා හරියන්නේ නැහැ. නැත්තම් අපි කියමුකෝ ෆිසික්ස් වල ෆෝමියුලා කියලා හරියන්නේ නැහැ. පහළ ඉඳලා පටන් ගන්න ඕනේ. ඒකින්ද වටින කාරණයක්. එතකොට සක්මන් භාවනාව එකක් තමයි දිගුදුරක් ගමන් කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකම ඇතිනේ මේ අපිට සෞඛ්‍ය ඇති වෙන්න. ඊළඟ තමයි කිසියම් දෙයක් උත්සාහයෙන් කරන්න පුළුවන්, පරිස්සම දාලා කරන්න පුළුවන්, මහන්සි වෙන්නේ නැහැ. අපි පාඩම් කළත් වැඩ කරන්න ගියත් මේක තුන්වෙනි කාර්යය තමයි අත්වශයෙන්ම අපි සෞඛ්‍ය සම්පන්න වෙනවා, නිරෝගී බව ඇති වෙනවා. විනායක හමුරු කිව්වා වගේ පරිසරයට පරිසර විදීම, ඉතින් ඒකෙන් ඇතිවන මානසික ශක්තිය, කායික ශක්තිය මේ රෝග වලට බලපානවනේ, රෝග නැතිවීමට. ඒ වගේම අපි කන කෑම බීම ආහාර පාන ආදී හොඳින් දිරවනවා. මේක ප්‍රශ්නයක් නේ අද සමාජයේ තියෙන. ඊළඟ තුන්වෙනි කාර්යය තමයි ඒක ඇත්තටම මනස සම්බන්ධ කාරණයක්. අපිට දිගු කාලයක් අපිට සමාධිය පාත්ත ගන්න පුළුවන්. සිතෙහි ඒකාග්‍රතාවය. ඉතින් මෙන්න මේ කාරණා ඇත්තටම සක්මන් භාවනාවෙන් ස්වාමීන් වහන්සේට තමයි මේ බුදුන් වහන්සේ මේ දේශනා කරන්නේ. අංගුත්තර නිකායේ චංකම සූත්‍රේ. මම දැන් කැමති අපේ අතිපූජ්‍ය ඕමාරි නන්දාලෝක ස්වාමීන් වහන්සේගෙන් අපි මේ කොට්ටාවේ නන්දනායක ස්වාමීන් වහන්සේ වගේම ප්‍රායෝගිකව භාවනා පුරුදු කරන ප්‍රශ්න වලින් ගැටළු වලින් අත්‍යවශ්‍යම තරුණ තරුණියන්ට අර වන්දනාකාරකත වූවන්ට උදව් කරන ශාල සේවයක් ආගමික සංස්කෘතික සහ මානවීය වශයෙන් සේවයක් කරන අපේ තවත් ස්වාමීන් වහන්සේ නමක් මොන්ට්‍රියල් භාවනා මධ්‍යස්ථානයේ වාසය කරන ඒ අධිපති අපේ අතිපූජ්‍ය ඕමාරේ නන්දලාක ස්වාමීන් වහන්සේට මේ කොහොමද සක්මන් භාවනාවෙන් අපේ නායක හමුදුත් සක්මන් භාවනාව ගැන අත්‍තරම කරන විදිහ ගැන කිව්වා. උන්වහන්සේට ලැබුණ මාතෘකානුව ඒකට සීමාව ලස්සන කතා කළා. මම කැමැති අපේ ඕමාරේ නන්දාලෝක නායක හමුදුරන්ගෙන් අහන්න සක්මන් භාවනාවේ අර කියන ප්‍රයෝජන සහ කොහොමද මේක කරන්නේ? ඇයිදි ප්‍රායෝගික විශේෂයෙන් අපේ මේ තරුණ තරුණියන්ගේ මානසික ගැටලු විසඳ ගන්න කොහොමද මේක අපි යොදාගන්නේ කියලා මේ සැකවින් අපිට පහදලා දෙන්න මේ. ඇමරිකාවේ නිව්යෝක් ලොන් අයිලන්ඩ් බෞද්ධ භාවනා මධ්‍යස්ථානයේ අතිගෞරවනීය මං හිතන කම්මට්ටානාචාර්ය අපේ ගෞරවනීය නායක නන්දනායක ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම අපේ කැලණි විශ්වවිද්‍යාලයේ ඩොක්ටර් රත්නසිරි රත්නායක මහත්මනි, ඒත් එක්කම මතක් කරන්න ඕන මේ සියලු කටයුතු වලට අපිට සබ්කස් කරලා දෙන්නේ කැනඩාවේ බෞද්ධ තානාපති කාර්යාලයේ ජාත්‍යන්තර කටයුතු රාශියකට සහ ජාතික වශයෙන් කැනඩාවේ විශාල බෞද්ධ පුනරුදයක් ඇත්තටම මේ රට තුළ ඇති කිරීමේ සෑහෙන කාලයක සිට මෙහෙවරක් කරන කෙනෙක් අපේ විසිත ලීලාරත්න කියන්නේ. එතුමා ගේ කැපවීම හරි සුවිශේෂයි. ඒක අපට අද නෙමෙයි තේරෙන්නේ. තව කාලයක් ගිය දවසකට මේ ඔහු කරන කාර්යයන්ගේ ඵලය භුක්ති විඳින පිරිසක් ඉඳීවි. එදාට විසිත ලීලාරත්නගේ ගුණ කියයි අදට වඩා අනාගතයේ. ඒ ඇති එතුමා ගැන හඳුන්වන්න. ඉතින් මං පැවරුණු කාර්යයට යන්න ඕන. මං හරිම අගය කළා මේ මාතෘකාවම. හුඟක් දෙන්න අද YouTube සහ නිකුත් දේශන අතර කතා කරනවා අපි වාඩි වී කරන භාවනාව පිළිබඳව, සිත මෙහෙවන ආකාරය පිළිබඳව ඕන තරම් කරුණු තියෙනවා. හැබැයි ඔය අතර සක්මන් භාවනාව පිළිබඳව තියෙන කරුණු ඉතාම අල්පයි. ඒ පිළිබඳව පැහැදිලි කරන අවස්ථාත් බොහොම අඩුයි. ඉතින් ඒ වගේ අවස්ථාවක ප්‍රායෝගිකව මම කොහොමද මේ දේ සමාජයත් එක්ක කරන්නේ, මම කරේ කොහොමද කියන දේ කාරණය මම කතා කරන්න කැමතියි. ඒක මේ අයට අත්දැකීමක් වශයෙන් ලබා දෙන්න පුළුවන් නම් ඒකට සතුටු වෙනවා. ඉතින් මම ඇත්තටම මේ සක්මන් භාවනා කිරීම පිළිබඳව මට එහෙම ලොකු අවබෝධයක් තිබුණ නැහැ මම ලංකාවෙද්දී. මගේ ගතියක් තිබුණා නිවාඩු මාසයක් ආවම පිරිවෙන් ගුරුවෙක් වශයෙන් ඉන්න කාලෙම නිවාඩු මාසෙට තායිලන්තෙට හරි බුරුමෙට හරි යනවා භාවනාවට. මේ ගිය වෙලාවේ ප්‍රාචාන් උපසමෝ කියන නායක හාමුදුරු මුණ ගැහිලා මේ මට කියන මේ සක්මන් භාවනාව තමයි ඔයාට හොඳට ගැලපෙන්නේ කියලා ඒ නායක හාරු මට මේ කියලා දෙනවා.
එදත් භාවනා මධ්‍යස්ථානයේ ඉන්නවා 100කට වගේ පිරිසක්. ඒ අතර මාව ට්‍රේනින් කරන මේකට සක්මන් භාවනා කරනද පැය දෙකක්. පොඩි කාලයක් නෙමෙයි. ඉස්සෙල්ලම දෙන්නෙත් පැය දෙක. ඒ පැය දෙක සතියක් විතර ඒ සක්මන් භාවනාව පුරුදු වුණාම තේරුම් ගත්ත දේ තමයි උන්වහන්සේ කියා දෙනවා මේ සක්මන ආරම්භ කරන විදිය. ඒක ස්වභාවික ගමනක්. ඒක තමයි අපි ඉස්සෙල්ලම දැනගන්න ඕනේ. ඔබ සක්මනක් කරනවා නම්, ඔබ පාරක තොට කැවිදිනවා නම්, ඔබ නිදහස් මිනිසෙක් වෙන. නිදහස් මිනිසෙක් කියන්නේ අර ශරීරය හිර කරගෙන ඇවිදින ගතියක් තියෙනවා. අපි ජීවත් වෙන ස්වභාවයක් තියෙනවා. එහෙම ස්ටක් වුණු හිර කරගත්තු ස්වභාවය නැතුව ලිහිල් භාවයට පත් කරගන්න ඕන සක්මනේදී. ඒක තමයි ස්වභාවිකව අපි ඇවිදිනකොට අපි ශරීරය ගැන එච්චර තැකීමක් නැහැ. බොහොම නිදහස්සේ අපි ඇවිදිනවා. හැබැයි වෙනසක් තියෙනවා. ඔබ පාරේ තොටේ ඇවිදිනවට වඩා මේ සක්මන් භාවනාවේදී විශේෂත්වයක් තියෙන. ඒ තමයි අපේ නායකයන්ගනුත් ඒ කරුණ ටිකක් කියුණා. පැහැදිලි කරුණා. ඔබ දැනගෙන ඇවිදිනවා. දැනගෙන ඇවිදිනවා. මොකද ඒ පියවර ස්වභාවිකයි. ඔබ තබන එක්කෙනා තියෙන පියවරවල් වෙනස් වෙනවා. ඒ දුර ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ නිසා ඔබට ආවේනික වූ සක්මනක් තියෙනවා. ඇවිදීමක් තියෙනවා. අන්න ඒක තමයි අපි ගන්න මෙතෙන්දී. ඒ ඇවිදීම ගන්නවා. එතකොට ඔබ දකුණු කකුල වම් කකුල දකුණ මෙහෙම මෙනකොට ඔබේ ශරීරයත් ටිකක් දෙපැත්තට මූ වෙනවා. පොඩ්ඩක් පැද්දෙන ස්වභාවයක් තියෙනවා. ඒක සක්මන කරන්න ඉස්සෙල්ලා චුට්ටක් අපි බලන්න ඕනේ. මෙතන බලනකොට අපි අර විසිරලා ගිය මනස මේ අපි ශරීරයේ දෙසට යොමු කරගෙන තියෙනවා. යොමු කරගෙන ඊට පස්සේ මූවමන්ට් එක බලලා ඒ වෙනස් වීම බලලා අන්න එතකොට මම නම් ඉස්සෙල්ලම දුන්නු ගයිඩන්ස් එක තමයි ඔබට හුරු පැත්ත නෙවෙයි නුහුරු පැත්ත ඉස්සෙල්ලා පුරුදු කරන්න කියලා. වම් පැත්ත තමයි මම දුන්නේ. දැන් වමට ශරීරේ බර වෙනකොට දකුණු කකුල පොඩ්ඩක් උස්සලා බලනවා. බලනකොට ඒක අපිට මෙහෙම උස්සගෙන ඉන්න පුළුවන් තරම් ශරීරයේ බැලන්ස්. ඒ තරම් සම්පූර්ණම weight එක බර වම් කකුලට ඇවිල්ලා තියෙනවා. එතකොට මම නැවතත් හිමින් සිවුරේ දකුණු කකුල තියනකොට තියනවා කියලා මම දන්නවා. එහෙම දැනගෙන මුල් කාලේ පොඩ්ඩක් හිමිහිට තමයි මේ සක්මන කරන්න වෙන්නේ. එහෙම අපි පුරුදුනාම නැවතුනා කියලා දන්නවා. හැරෙනකොට හැරෙනවා කියලා දන්නවා. නැවතත් දකුණද වමද තියන එක දැනගෙන මේ විදියට සක්මන අපි පුරුදු කරනවා. මේ පිහිම පුරුදු වුණොත් හරියට සක්මන් භාවනා පුරුදු වුණොත් ඒකේ තව තියෙන ඔබ ඉරියව් පවත්ව ගන්න ඕන විදිය, අත සැහැල්ලුව තියා ගන්න ඕන විදි කීපයක් තියෙනවා. ඉතින් ඒ ටික හරියට පුරුදු කරගෙන ගියොත් මම ලැබපු අත්දැකීමක් තමයි මේ වැඩි කාලයක් නේ සිකුරාදා මම යනවා මෙහි බන්ධනාගාරයේ සිර මැදිරියේ 400ක් සිර කරු ඉන්න තැනකට මේ ඒගොල්ලෝ කැමති භාවනාවට. එදා මට තිබුණු මම එදා සූදානම් වෙලා ගියේ සක්මන් භාවනා කියලා දෙන්න. එතන මේ අපි බුදුදහමේ කියන දෙයක් නෙවෙයි මේ සක්මන් භාවනාවක් පමණයි කියලා දුන්නේ. එතන ඉන්න කතෝලික පියතුමන්ලා දෙන්නේ මෙයා බලන් ඉඳලා කියනවා බන්ති මේ භාවනාවෙන් බන්ති මොකද්ද මේ කලේ? බන්ති භාවනාවේ බලාපොරොත්තුනේ මොකද්ද? මම කිව්වා දැන් මෙතන ඉන්නවා නිින්ද යන්නේ නැති අය. ඊළඟට කෑම කන්න බෑ. ඊළඟට ඉපා විලා. ඊළඟ තව එක්කෙනෙක් කියනවා මට කොහොමවත් මනස නතර කරගන්නම බෑ. නිදා ගන්න බැරි නේද? නිින්ද යනකනුත් එහෙමයි චුට්ටක් නිින්ද ගිහලා හැරුණත් ආයි එතන ඉඳලා මම හිතනවා. මේ වගේ තොර තෝංචයක් නැති සිතුවිලි එනවා. මට මේකට උදව් වෙන්න බන්ති කියනවා. හරි දුක හිතනවා මිනිස්සු කියනකොට. ඊළඟට මම මේකට කියපු කතා කරලා තමයි මම කිව්වා හොඳට මූණ අතපය සෝදා ගන්න. දාඩිය කුණු පෙරාගෙන නෙවෙයි මේ භාවනාවට යන හොඳට පිරිසුදුව තියාගන්න. ඊළඟට මෙයාලට හොඳ අවස්ථාවක් තියෙන ඒ සිර මැදිරිය තුල පොඩි විවෘත ප්‍රදේශයක් දීලා තියෙනවා මේ ඉලිමහනේ ඉන්න. මං කො මේ වගේ තැනකට එන්න. නිදහසේ මේ පරිසරයේ තියෙන මේ සිහිල් සුලං මේ හිම වැටෙන කාලේ මේ තියෙන ආස්වාදයක් ලබාගෙන හරි ලස්සනට මේ වැඩේ අපි කරමු. කොහොමද කරන්න කියලා දුන්නම අන්නර ෆාදර් පියතුමා අහන ප්‍රශ්නෙත් උනා. එතකොට අර විසිරිච්ච මනස අර ඔක්කොම තමන්ගේ පිය ගැටෙන අවස්ථාවන් පිළිබඳව සිතමින් ඒ වම දකුණ මානනාක සිතනකොට අර ගොල්ලන්ට හිතේ පුදුම ගති සැහැල්ලුව දැනෙන ඉස්සෙල්ලම යාලට. ගත හරි නිදහස් වුණා. ගත නිදහස් වුණත් එක්කම සිත නිදහස් වුණා. ඊට පස්සේ මං කිව්වේ ඔයාලා ගිහිල්ලා පුටුවක හරි කැමති තැනක හරි ඊට පස්සේ වාඩි වෙලා නැවතර සක්මන කරපු ආකාරය ආවර්ජනය කරන්න.
එතකොට නිින්ද ගිහිල්ලා. එදාම ගොඩක් දෙනා නිදා ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ මේ පුරුදුනාම සුවසේ නිදා ගන්න. අර කලින් කිව්වා වගේ ආහාර ටික දිරව ගන්න. මනස එක්තැන් කරගන්න. ඊළඟට අර හිරගෙදරක අවුරුදු 20 30 ඉන්නකොට කෙනෙකුට ඒක ගෙදරක වෙන්නත් පුළුවන්. ඒකාකාරී ජීවිතයක ඉන්න පුළුවන්. කාර්යාලයක වෙන්න පුළුවන්. රැකියාවේ හෙම්බත්ලා ගෙදර ආපු කෙනෙකුට වෙන්න පුළුවන්. පොඩ්ඩක් ගෙදර ඉස්සරහට ගිහිල්ලා මේ විදියට ආහාර ටිකක් අරගෙන ගත්තට පස්සේ තේ ටිකක් බීලා මේ සක්මන කළා නම් දැනෙන සැහැල්ලුව ගතටත් සිතටත් මෙච්චරයි කියලා කියන්න බෑ. ඕනකම තියන්නේ ඔබ තුළ හොඳ විරියක් තියෙන්න ඕන, උත්සාහයක් තියෙන්න ඕන, කැමැත්තක් තියෙන්න ඕන. එහෙම නැතුව මේ දේවල් ලං වෙන්නේ. අපි පුරුදු වෙලා තියෙනවා බොහොම නරක ගතියක් තමයි හැම දෙයක්ම ඒක හැටියක්. හියුමන් මයින්ඩ් එකේ තියෙන ස්වභාවයක් තමයි විශ් කරගෙන ඉන්න ස්වභාවයක්. නමුත් එහෙම ඉන්න එපා. කිසිම දෙයක් මිරකල් එනකම් බලන් ඉන්න එපා. දෙවියෝ ඇවිල්ලා ගෙනත් දෙනකම් බලන් ඉන්න ඕනේ. උත්සාහවන්ත වෙන්න. මෙන්න මේ වගේ ඔබ සක්මන් භාවනාව තුළ බොහොම උද්‍යෝගිමත් පුද්ගලයෙක්. උද්‍යෝගිමත් ක්‍රියාශීලී බොහොම හොඳ මනසක් සහ නිරෝගිමත් පුද්ගලයෙක් බිහි කරගන්න ඒකාන්ත වශයෙන් උපකාර වෙනවා. ඉතින් ඒ වගේ මම හිතනවා තව අවශ්‍ය වුණොත් ඉදිරි කාලෙදී අර සක්මනේදී අත් තියා ගන්න විදිය, ඒ වගේම උරහිස් නිදහස් කරගන්න විදිය, ඉදිරි බිම බලා ගන්න ඕන ප්‍රමාණය, මේ වගේ බොඩි එක තමන්ගේ සැහැල්ලුව පවත්වගෙන යන්න ඕන ආකාර පිළිබඳව තව තියෙනවා ගොඩක් කතා කරනවා නම් සක්මන් භාවනාවේ. ඒක පුරුදු වෙන්න ඕන, සරල දෙයක් හැටියට සලකලා හිතන්න නෙවෙයි. පුරුදුනාම හරි පහසුවක් වෙනවා. මම හිතනවා අදට ප්‍රමාණවත් වෙයි කියලා මේ තරුණ පිරිසට. මම නම් මෙහි ගොඩක් ඉන්නේ හම් වෙන්නම මේ වගේ මානසිකව යම් යම් පීඩාවන්ට ලක් වෙච්ච පිරිස්ම තමයි එන්නේ. ඉතින් ඒ අයට මේ දින සක්මන් භාවනාවේදී හැමෝම හරි ප්‍රශංසාවටපත් වුණා. ඒ වගේම අර කතෝලික පියතුමා ඒක බොහොම හොඳට තව තවත් ෆ්‍රෙන්ච් භාෂාවෙන් යා අර සිරකරුවන් ඔක්කොටම කියලා දුන්නා. ඒක උදේ ඒගොල්ලන්ට මං හිතනවා ඉදිරි කාලේ ආහාර ගත්තට පස්සේ දෙන පළවෙනි ක්‍රියාකාරකමක් බවට පත් වෙන තරම් ඒගොල්ලෝ ඒක පැහැදුණු කාර්යයක්. බොහොම පිං නායක හඳුරු අතරම අපේ අතිපූජ්‍ය කොට්ටාවේ නන්දනායක හඳුරු වගේම අපේ අතිපූජ්‍ය ඕමාරි නන්දාලෝක ස්වාමීන් වහන්සේ ඉතා සරලව මේක ප්‍රායෝගිකව කරන්න මේ හිතන විදියට සහ එහි ඇත්තරම අපිට මේ මරණිමතු නෙමෙයි ජීවිතය අවසාන කාලෙත් නෙමෙයි ඒ කරන මොහොතේම එහි ප්‍රායෝගිකව අපිට මානසිකවත් කායිකවත් විඳින්න පුළුවන් ලබා ගන්න පුළුවන් ප්‍රයෝජන සදාහන් කරමින් මේ ඉදිරිපත් කරපු ඉතාම ලස්සනයි ඉතාම වටිනවා. ඉතින් මට හරි මේ අපේ විද්වත් නායක ස්වාමීන් වහන්සේලා දෙනමම මේ කියන දේම යථාකාරී තථාවාදී කරන දේම කියන දේම කරන ප්‍රායෝගික අත්දැකීම් තියෙන ස්වාමීන් වහන්සේලා දෙනමක්. ඇත්තටම අපි බෞද්ධ ප්‍රජාව බෞද්ධ නෙමෙයි සියලුම ප්‍රජාව වාසනාවන්තයි. වහන්සේලා වනි විද්වත් ප්‍රායෝගිකව මේක කියලා දෙන්න පුළුවන්. මොකද හැමදෙනාටම මේ විදිහට කියලා දෙන්න බෑ. මොකද මට හිතෙන කාරණයක් තමයි දැන් සමහර දේවල් මම අවුරුදු 60ට තව එකයි අඩු. දැන් අවුරුදු 40ක් මේ මට ඇහෙන සමහර ධර්මදේශනා පිට අවුරුදු ගානට කලින් ඇහෙන දේ අදත් සමහරව ඇහෙනවා සම්ප්‍රදායිකයි. සමහර ස්වාමීන් වහන්සේලා ඉන්න අතරම හොඳයි දෙකම රැකගෙන හොඳට කටයුතු කරනවා. නමුත් බුදුදහම කියලා කියන්නේ ඔච්චර ලස්සනට කියන්න පුළුවන් දේවල් තියෙනවා. ඉතින් අද අපේ මේ මානසික ගැටලු වලට මුහුණ පාන තරුණ තරුණියන්ගේ මේ ප්‍රශ්න වලට ප්‍රායෝගිකව කොහොමද බුදුදහමේ සක්මන් භාවනාව වැනි මෛත්‍රී භාවනාව වැනි භාවනා ක්‍රම වලින් කොහොමද මේවා ප්‍රායෝගිකව විසඳුම් ලබා ගන්න කියන කාරණේ ඉතින් ලස්සන පැහැදිලි කළා අපේ නායක ස්වාමීන් වහන්සේලා දෙනමම. ඉතින් දැන් බුදුන් වහන්සේගේ මේවත් එක පැත්තකින් සරලමත් මේ ගැඹුරු කාරණා බුදුන් වහන්සේගේ එක මහා හැකියාවක් තමයි ශ්‍රේෂ්ඨ හැකියාවක් තමයි මේ ගැඹුරු දේ සරල කොට ඉදිරිපත් කිරීමත් ඒ වගේම සරල දේ ගැඹුර පෙන්වීමත්. ඉතින් අපේ ස්වාමීන් වහන්සේලා නායක හාමුදුරුවෝ දෙනමටම එනම් අතිපූජ්‍ය කොට්ටාවේ නන්දනායක හාමුදුරුවෝ නිව්යෝර්ක් ලොං අයිලන්ඩ් බෞද්ධ මධ්‍යස්ථානයේ අධිපති, ඒ වගේම බුද්දිස්ට් එම්බසි උපදේශක, එමෙන්ම අපේ මොන්ට්‍රියල් බෞද්ධ මධ්‍යස්ථානයේ අධිපති
අපේ අතිපූජ්‍ය කොමාරි නන්දාරෝග හාමුදුරුවෝ වහන්සේලා දෙනකොටම මේ හැකියාව තියෙන කියලා මට හිතෙනවා. ඒක වාසනාවන්තයි. අපි ඉදිරි මේ වැඩතරන් කරමු. ඉතින් ඇත්තටම අපේ නන්දාලෝක හාමුදුරුවෝ විශේෂ උත්සවයක් කළා වගේ මේ සේරෝ පිටිපස්සේ ඉන්නේ අපේ බුද්දිස් එම්බසි නිර්මාතෘ විශ්වලීලාත් මහත්මයා. ඉතින් එතුමා තමයි මේ සේරම ඇත්තටම සංවිධානය කරගෙන යන්නේ. ඉතින් මම මේ වැඩසටහනට සහභාගී වුණෙත් ඇත්තටම එතුමා නිසා. තවත් අපි පොඩි ස්වාමීන් වහන්සේ නමක් වාසය කරනවා මේ පුස්තලේ විනීත යවර තමයි මුණ ගැස්සේ. අපේ නන්දාලෝක නායක ස්වාමීන් වහන්සේ හම්බුනේ මම හිතන්නේ මෙහෙම අද අපේ නැවත ඉදිරියේදී මේ වගේ වැඩසටහන් වලින් හමු වෙමු. එහෙනම් ඊටම සන්තෝෂයි යම හිතන අද වැඩසටහන ඊටම සාර්ථකයි. මේ සවන් දෙන අයට මම හිතන්නේ කියලා දෙයක් නැහැ. අනිවාර්යෙන් හොඳ ප්‍රයෝජනයක් ලැබෙනවා. ඉතින් මේක ප්‍රායෝගිකව ක්‍රියාත්මක කිරීමයි වටින්නේ. ඉතින් ඒක නිසා මේ ප්‍රායෝගික ක්‍රියාත්මක කිරීමට ධෛර්යයක් වාසනාවක් විශේෂයෙන් විරිය ලැබේවා කියලා. Buddhist Heritage Month initiative by the Buddhist Embassy. Buddhism as a religion values compassion, mindfulness, peace, and generosity. May marks key events in Buddhism. It commemorates Vesak, which celebrates the birth, enlightenment, and passing of Supreme Buddha. Vesak is recognized by Buddhist communities worldwide, promoting unity and peace. This e-petition is important as it will lead to larger awareness and visibility of Buddhism throughout the country. There will be numerous communities with more possibilities of cultural exchange and preservation of Buddhism in Canada. This e-petition will have benefits for the future generations. It will start with guiding youth towards mindfulness and ethics with more interfaith dialogues filled with harmony and respect, with digital outreach programs geared towards spreading the Dhamma and Buddhist teachings through various modern platforms, more recognized cultural events for preserving and sharing Buddhist traditions and heritage. How to sign the Buddhist Heritage Month e-petition. Here is our link to the e-petition or a QR code. Please share and sign at your earliest convenience. We are currently at 650 signatures, but we have a goal of 10,000 by the end of February. Please do your part to make Buddhist Heritage Month a reality. This initiative was launched thanks to Visita Lira Ratna, our Buddhist ambassador, and Jenna Suds, a member of parliament. This project is backed by the Buddhist Embassy. Thank you.